හෙලෝ යාළුවනේ, ඉතින් අද අපි ගන්න පම්කින් හෙඩ් කියන ගේම් එක. හරි, ඉතින් මොනවත් නැහැ. ආ යුනයිටඩ් එකද? ඕකේ කමක් නෑ. ස්ටාර්ට් දීලා බයි බයි හෝම් දීලා ෆ්‍රෙන්ඩ්ස් අපි ගේම් එක ප්ලේ කරමු. හරි ෆ්‍රෙන්ඩ්ස්, එයා කාමරයකින් නම් ස්පෝන් වුණා. ග්‍රැෆික් හොඳයි නේද? මං ඒ කියන්නේ ලොකුට ග්‍රැෆික් නෑ කියලා හිතන් හිටියේ. ග්‍රැෆික් ඇත්තටම හොඳට තියෙනවා ෆ්‍රෙන්ඩ්ස්. කියන්නේ අවුලක් නෑ ගේම් එකේ. සෙටින්ග්ස් සෙන්සිටිව් මෙච්චර වැඩි කරලා හරියන්නේ. චුට්ටක් ගේම් එක වුණාම සෙන්සිටිව් චුට්ටක් තියෙන්න ඕන මට. මොකද මං සෙන්සිටිව් ගහද්දි සෙන්සිටිව් චුට්ටක් වැඩි කරලා ගහද්දි මට ලේසි. එයාගේ අම්මගෙන් මේ ලියුමක් වගේ එකක් ඇවිල්ලා, ඒ කියන්නේ එයා නෝට් එකක් එයාගේ අම්මා අලවලා ගිහිල්ලා දොරේ අර බ්‍රෙක්ෆාස්ට් එක ගන්න දෙයක් තියෙනවා. ඒ අස්සෙන් අපි බල්ලා පුරනවා. ඒක කෙදිරි ගාන අනේ මන් දන්නේ. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස්, ඒක ලොකර් එක අරගන්න අපිට යතුරක් ඕනලු. අපි බල්ලා තව උඩ උඩුනා. හරි ෆ්‍රෙන්ඩ්ස්, අපි මේක අල්ලලා මෙන්න මෙතනට සෙට් කරගමු. සෙට් කරලා ඊළඟ රෝදේ තියෙන්න ඕනේ මෙන්න මේ හරිය වගේ. ඇත්තේ මේ තියෙ මෙන්න තියෙන වීල් එක. වීල් එක අරගෙන යන් අපි මෙන්න මේ පැත්තට. මේ තියෙන්නේ. මේ පැත්තට ගියා. ඔන්න තිබ්බා. හරිද ෆ්‍රෙන්ඩ්ස්? ඊට පස්සේ අපි අර පැත්තට යන්න මේ කී එකක් ඕන අර ලොකෝ එක අරගන්න, ලොකර් එක අරගන්න, ලොකර් එක අරගන්න මෙන්න මෙතන අරින්න පුළුවන්. මේ තියෙන යතුර. හරි මේ යතුර අරගත්තා. ඒ ලොකර් එක ඇරියා. ලොකර් එක ඇතුලේ මොනවද තියෙයිද කියලා මම දන්නේ නැහැ ෆ්‍රෙන්ඩ්ස්. ඉතින් මේ තියෙන පොම්පයක්. පොම්පේ තියෙනවා. තව තියෙනවා චේන් ලබ් කියලා එකක් ලබ් හරි මොකක් හරි චේන් ලබ් හරි ලුබ් හරි මොකක් හරි කමන්නේ. ඒක වහලා දැන් යන්න. මොකද ෆ්‍රෙන්ඩ්ස් ඒක වහන්න නැතුව අපිට යන්න අමාරුයි. දැන් මේක චේන් එකට අර චේන් ලබ් ටිකක් දාගමු. දැන් මං හිතන්නේ තෙල් වෙන්න ඇති ඒකට දාන. ගොඩ කාලෙකින් බයිසිකලේ පැදලා නෑ වගේ. හරි පොම්පෙන් මේකටත් ගැහුවා. මේකටත් අපි හුලං ගහගමු ෆ්‍රෙන්ඩ්ස් ඉක්මනට. හරි ඉක්මනටම ගහගත්තා. දැන් ඉතින් බයිසිකලේ යන්න තමයි තියෙන්නේ. අපි බලමු. ඒ කියන්නේ ග්‍රැෆික් එහෙම ගොඩක් ලස්සනයි යුනයිටි එකක් වුණාට. හරි. ඔව් දුමක් තියලා ඇවිස්සෙනවා නේ මේ ගේම් එකේ. හොඳයි ෆ්‍රෙන්ඩ්ස් ග්‍රැෆික් එහෙම. හරි friends, Call of Duty PUBG A game උනුත් මං දැනට මං ගාව තියෙනවා. ඒ ගේම් වීඩියෝ එකකුත් ඕන නම් පහලින් කමෙන්ට් කරන්න. අපි අර පැත්තට යන්න. ඕකේ. කපුටේ. ප්‍රශ්නයක් නැහැ. What? දැ what the? ඔය කවුද මේ? Get lost. Soon you'll become a food for my kids. ඔව් අල්ලන් ඉන්නේ නැත්තු. ඔව් සෙටින්ග්ස් වලට ගියාම මොකද මේ වෙලා තියෙන්නේ? මෙනු ෆ්‍රෙන්ඩ්ස් අපිට ආයෙ ප්ලේ කරන්න නෑ. ඔය වෙලාවට ෆ්‍රෙන්ඩ්ස් එක එක ඔය මේ එක එක රූම් වලින් එක එක ඒ කියන්නේ එක එක ලෙවල් එකකින් ලෙවල් එකට තියෙන නිසා ලේසි ආයෙමත් අපි බලමු කරලා. එහෙම ඒකේ සෙටින්ග්ස් එක කඩන්න තිබුණේ නෑ. එහෙම තිබුණා නම් වහා වෙන්නේ ඕක නේ කප්ට යනකම් බලන් ඉන්න. What the? Get lost. අපි මේ කියන මැරිලා බලමු ටිකක්. You'll become a food for my kids. මේ ෆ්‍රෙන්ඩ්ස් අපි මරන්නේ නෑ. අපි මෙයාගේ මේක අරගන්න බලමුද? ඇත්තටම මොකද්ද මේ වෙලා තියෙන්නේ? මූ මට මුකුත් කරන්න නෑ ෆ්‍රෙන්ඩ්ස්. අනේ මන් දන්නේ නෑ මෝඩ වට්ටක් ඔළුවේ. මේ මොකද්ද මේ? ඒකත් අපි හදමු කොහොම හරි.. පම්කින් හෙඩ් ටොයිලට් එක තියෙනවා යාළුවනේ. අර බලන්න. ඒක වැහිලා මේකද? මේ තියෙන මේක අරගෙන අපෝ ටොයිලට් එකේ ලස්සන. ටොයිලට් එක එන්න ලස්සනයි ෆ්‍රෙන්ඩ්ස්. දැක්කනේ. ටොයිලට් එක ආයේ මාර ලස්සනයි. හරිම ලස්සන විදිහට තියන් ඉන්න අප යාළුවනේ පම්කින් හෙඩ් එක. මේකේ මොකුත් නැහැ. අපි බලමු ෆ්‍රෙන්ඩ්ස් මෙන්න මේකේ. මේකේ නම් මේ තියෙන එක කෑල්ල. එක කෑල්ලක් හොයාගත්තා. ඊට පස්සේ ෆ්‍රෙන්ඩ්ස් මේක අපි ගිහලා තියමු. දුවලා දුවලා නෑ ෆ්‍රෙන්ඩ්ස් අපි ඔක්කොම අරගෙන ගමු. මම නම් දන්නේ පම්කින් හෙඩ් මොකද්ද මේ වෙලා තියෙන්නේ කියලා උත්තරේ දන්නවා නම් පහලින් කමෙන්ට් කරන්න. මේ තියෙන්නේ ඇම. අපිට දාන්න ඕන ඇම මේ තියෙන්නේ අපිට හම්බුනේ නේද? අනේ කල් තියාම අපිට ඒක හම්බුණා. ඒ ප්‍රශ්නයක් නැහැ. මේකේ මොකුත් නැද්ද? ඔව් නැහැ. ඕකේ. මේකේ මොකුත් නෑ. මේකේ තියෙනවනේ. හොඳයි හොඳයි. මේක හරි බලමු. ඒකෙත් මොකුත් නෑ ෆ්‍රෙන්ඩ්ස්. මේකේ නැහැ. මේක අපි හරලා මෙන්න මේක අපි හැරුවේ. මේ තියෙන ඉතුරු කොටස. අපි මේක තියලා මේක ගමු. පැහැණි අර අපි මේවා තියලා ඒක ගන්න එමු ෆ්‍රෙන්ඩ්ස්, හරිද? ඒ කියන්නේ මේක තියන්න ඕන තැන තියලා. හරිද ෆ්‍රෙන්ඩ්ස්? හරි ෆ්‍රෙන්ඩ්ස්, අපි මේ පැත්තට යන් චුට්ටක්. හරි, එකක් තියාගත්තා, එකක් තියාගත්තා. දැන් අර අපි අර අතන තිබුණ කෑල්ල තමයි ගන්න ඕනේ. අපි දැන් ෆ්‍රෙන්ඩ්ස් මොකද හැම දෙයකටම අවශ්‍ය කෑලි හොයාගන්න තියෙන්නේ. අපිට දැන් චුට්ටි කොටසක් කරන්න තියෙන ගේම් එකේ. මේ ගේම් එක යාළුවනේ ගොඩක් ලොකු ගේම් ප්ලේ එකක් නෙමෙයි. අපිට විනාඩි 14 16ක් ඇතුළත කාලයකදී මේ තනි කරගන්න පුළුවන් මේ වැඩේ. අපි මෙන්න මේ අර තියෙන විහාර වල. හරි ෆ්‍රෙන්ඩ්ස්, අරගෙන යන් දැන් අපි අරට. ඇත්තටම ෆ්‍රෙන්ඩ්ස් මේ පම්කින් හෙඩ් මොකද්ද වෙලා තියෙන්නේ කියන එක තමයි මට ප්‍රශ්නේ. පම්කින් හෙඩ් කොහෙටවත් යන්නෙත් නෑ. හේතුව කියන්නේ ෆ්‍රෙන්ඩ්ස් ඒකට මට. හරි දැන් ඇම තිබ්බා. දැන් මේක අරගත්තා. අරගෙන මෙන්න මේ හරිය මේක තියමු ෆ්‍රෙන්ඩ්ස්. ට්‍රැප් කරාම ඔන්න දැන් මෙන්න මේ පම්කින් හෙඩ් අර තිබුණ පොටෑටෝ ගෙඩිය, ඒ කියන්නේ අල ගෙඩිය අර ගන්න ගිහිල්ලා අත අහු වෙනවා. අත අහු වුණාන් පස්සේ ෆ්‍රෙන්ඩ්ස්, දැන් අපි මෙහෙම කෙලින් යමුකෝ. කෙලින් වුණාම, කො පම්කින් හෙඩ්. ඔන්න දැන් ෆ්‍රෙන්ඩ්ස් එයා දුවනවනේ. ඒත් එයා එයාගේ දෑකැත තියලා තමයි ගිහිල්ලා තියෙන්නේ. මෙන්න මේක අරගෙන ෆ්‍රෙන්ඩ්ස් අපි ගෙදර ඉස්සරහා පැත්තට, ඒ කියන්නේ, හරියටම කිව්වොත් මෙන්න මේ පැත්තට ගිහිල්ලා මෙන්න මේවා ටික ඔක්කොම අපි කඩා ගන්න ඕනේ. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඒක නිකන් අර පොම්පෙන් අර වැඩ ගන්නවා වගේ තමයි නිකන්. අර ගේම් එකේ තිබුණා වගේ, මුලින්ම තිබුණා වගේ තමයි. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඒක අරගෙන අපි යන්න ඕනේ ෆ්‍රෙන්ඩ්ස්, අර පැත්තට. අරගෙන ගිහිල්ලා, මෙතන මොකද මේ? ක්‍රෝබාර් එක නේ. හොඳයි. ක්‍රෝබාර් එක අරගෙන ෆ්‍රෙන්ඩ්ස්, මේ හරිනම් මොකුත්ම කරගන්න දෙයක් නැහැ. අපි හැම දෙයක්ම කරගෙන තියෙන යාළුවනේ මේ ක්‍රෝබාර් එකෙන් මේ වගේ මොකුත් කඩන්න නෑ. අන්න අර පැත්තට තමයි ෆ්‍රෙන්ඩ්ස් යන්න ඕනේ. අන්න එහා තියෙන පෙට්ටියක්. මේ තියෙන්නේ. පම්කින් හෙඩ් මොකද්ද වෙලා තියෙන්නේ කියලා ඔයාලත් පහළින් කමෙන්ට් එකක් දාන්න යන්න ෆ්‍රෙන්ඩ්ස්. මේකේ වම් ටිකක් කපන්න තියෙන්නේ මේ නෙවෙයි තියෙන්නේ. ඒක මෙහෙම ගහලා ක්‍රෝබාර් එකකින් තමයි යාළුවනේ මේක අරින්න තියෙන්නේ. ඇරියන් පස්සේ තියෙනවා අර කලින් තිබුණා වගේ අර ගෙදර අරගත්තා වගේ ඒ විදිහෙන් වගේ යතුරක්. ඒ යතුර අරගෙන ෆ්‍රෙන්ඩ්ස් අපි යන් පම්කින් හෙඩ් ගෙන්ද කොහෙද මේ ඩුප්ලිකේට් ගහලා තමයි එයාගේ ගෙදරට යතුරක් අරන් තියෙන්නේ. මං දන්න විදිහට නම් එයාගේ යාළුවව තමයි මේ බේරගන්න යන්නේ. හරි ලෝඩින් වෙනවා. අපි මේ කොහෙටද? වව්. හොඳයි. යනි ගේම් ඉවරයි. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ගේම් එක හොඳයි නම් පහළින් කමෙන්ට් කරන්න. මම තමයි SL Gaming Master.